පොඩි අයිටම් එකක් තියෙනවා බලන්නකෝ. ගනි ගනි ඉන්නේ නිකන්. ඒ නෑ බං නෑ බං. අඩෝ ඉසපන්. කලිසම ඉරවල ගනි. 11 11 එකට ඔෆර් එකක් මෙදා පාර ගෙනල්ලා තියෙනවා ඔයාලා හිතන්නේ නැති විදියට. හෙට දින 9 ඉඳන් 10 වෙනකන් තමයි වැලිඩ් එක තියෙන්නේ. දෙන්නේ මොනවද කිව්වොත් නම් හැම ඇක්සසරීස් එකකටම ඔයාලා ගන්න හැම ඇක්සසරීස් එකටම 20 to 50% discount එකක් දෙනවා. අනිත් එක එන කස්ටමර්ස්ලාට sorry guys, call එකක් ආවා, කස්ටමර් කෙනෙක් කෝල් එකක් ආවා. වද දෙනවා 11 11 එකට මොනවද ඔෆර් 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 කියලා අහනවා. අපි මේ ඔෆර් එක තමයි කියාගෙන ඉන්නේ ඉවසන්න කියලා කිව්වා අපි. ඉතින් වෙනදා වගේ නෑ මේක පොඩ්ඩක් අලුත් ඔෆර් එකක්. 25% to 50% discount එක දෙන හැම ඇක්සසරීස් එකකටම ඔයාලා පර්චේස් කරන හැම ඇක්සසරීස් එකටම. අනිත් එක මේ වැලිඩ් ඩේට් එක තියෙන්නේ හෙට දින 9 උදේ 9 ඉඳන් රෑ 10 වෙනකන්. ඒකල්ලා පහුවෙලා එලා අයියා දුන්නේ නෑ මේක දුන්නේ නෑ කියලා කියන්න එපා. අපි දීලා තියෙන්නේ. අනිත් එක සිලෙක්ටඩ් කස්ටමර්ස්ලාට ස්පෙෂල් මේකක් තියෙනවා සර්ප්‍රයිස් එක. ඔයාලා ඇවිල්ලා බලන්නකෝ. ඔයාලා ඇවිල්ලා ඒක දැනගන්න පුළුවන්. සුපිරි සර්ප්‍රයිස් එකක් තියෙනවා guys. Don't miss it, විදිහට. අනිත් එක ආයේ ලොකුවට නෑ ඇවිල්ලා බලන්න ඉතින්. ඒ සර්ප්‍රයිස් එක මොකද්ද කියලා දැනගන්න එපා ඔයාලා. අපි කියන්නේ නෑ එව්වා. වස්තුවක් කන්න කැමතිම පළතුරක් සිහි වෙන බිඩ.